ඩ්‍රෝන්ස් ගැන උනන්දුවක් තියෙන හැමෝටම තමයි මේ වීඩියෝ සීරීස් එක පටන් ගන්න හිතුවේ. මොකද ගොඩක් කට්ටිය අහනවා හොඳ ඩ්‍රෝන් එකක් ඩෙවලොප් කරන්නේ, ඩ්‍රෝන් ඉන්ජිනියර් කෙනෙක් වෙන්නේ කොහොමද? ඉතින් මේ හැම දෙයක්ම කරන්න ඩ්‍රෝන්ස් වල බේසික් වල ඉඳන් ඇඩ්වාන්ස් කන්සෙප්ට්ස් වෙනකන් ඔයාලට තේරුම් ගන්න වෙනවා. ඉතින් මේක අපි ස්ටෙප් බයි ස්ටෙප් බලමු. ඉතින් මුලින්ම අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න හිතුවේ ඩ්‍රෝන් එකේ තියෙන මූව්මන්ට් සහ පවර් සිස්ටම් එක ගැන. ඉතින් මේ මුල් හරිය ගොඩක් කට්ටිය දන්නවා ඇති. හැබැයි අන්තිම හරිය වෙද්දී ගොඩක් දෙනෙක් දන්නේ නැති කන්සෙප්ට්ස් කීපයක් මම පැහැදිලි කරනවා. ඒක නිසා වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඩ්‍රෝන්ස් කියලා කිව්වට පස්සේ අපි ගොඩක් වෙලාට හිතන්නේ මේක උඩ යන quadcopter එකක් කියලා. හැබැයි ඩ්‍රෝන්ස් කිව්වට පස්සේ underwater drones තියෙනවා, ඊළඟ ground drones තියෙනවා, ඒ වගේම fly කරන drones තියෙනවා. ඉතින් ගොඩක්ම ප්‍රසිද්ධ ඩ්‍රෝන් එක තමයි quadcopter කියන එක. එහෙනම් කියන්නේ මෝටර්ස් 4ක් කැරකිලා උඩ යන ඩ්‍රෝන් එක. ඒක නිසා අපි ඉස්සරහට කතා කරන ගොඩක් දේවල් වලට මේ quadcopter එක උදාහරණයක් විදිහට ගමු. ඉතින් ඩ්‍රෝන් එකේ බේසික් මූව්මන්ට්ස් ගැන කතා කරොත් එහෙම ඔයාලා දන්නවා මේ ඩ්‍රෝන් එකේ මෝටර්ස් 4ක් තියෙනවා. මෝටර්ස් 4 කනෙක්ට් වෙලා පෙති 4ක් තියෙනවා. මේ පෙති වලට අපි කියනවා ප්‍රොපෙලර්ස් කියලා. ඉතින් ඩ්‍රෝන් එකේ තියෙන හැම මූව්මන්ට් එකක්ම ඩ්‍රෝන් එක ඉස්සරහට ගියත් උඩට ගියත් පල්ලෙහාට ගියත් ඒ වගේ මෙතනින් එහාට ගිහිල්ලා එරෝබැටික් මූව්මන්ට්ස් කරත් එකෙන් ඩ්‍රෝන් එක ෆ්ලිප් එකක් කරත් කරණම් ගැහුවත් මේ හැම දෙයක්ම කරන්නේ මේ ඩ්‍රෝන් එකේ තියෙන මේ මෝටර්ස් 4 ස්පීඩ් 4 කන්ට්‍රෝල් කරලා කියන එක ඔයාලා පළවෙනියෙන්ම තේරුම් ගන්න ඕනේ. ඒ කියන්නේ ඩ්‍රෝන් එක මොන විදිහට ෆ්ලයි කරත් කොච්චර වැඩ කැලි දැම්මත් ඒ කරන්නේ මේ ඩ්‍රෝන් එකේ තියෙන මූව්මන්ට්ස් 4 මෝටර්ස් 4 ස්පීඩ් 4 කන්ට්‍රෝල් කරලා. එතකොට ඩ්‍රෝන් එකේ ඇතුලේ තියෙන ඇල්ගොරිතම් එක කොච්චර ඇඩ්වාන්ස් වුණත් අන්තිමට එයා කැල්කියුලේට් කරලා එළියට දෙන්නේ මේ ඩ්‍රෝන් එකේ මෝටර්ස් 4ට අවශ්‍ය ස්පීඩ්ස් 4. හරි. ඉස්සෙල්ලාම ඩ්‍රෝන් එකේ තියෙන බේසික් මූව්මන්ට්ස් ටික අපි බලගෙන බලමු. දැන් මේ විදිහට ඩ්‍රෝන් එකක් අරගෙන මේ ඩ්‍රෝන් එකේ ඉස්සරහා කියලා හිතුවොත් ඩ්‍රෝන් එකේ අපි බේසික් මූව්මන්ට්ස් තුනක් කතා කරනවා. ඒ තමයි රෝල්, පිච්, යෝ කියන එක. රෝල් එකක් කියලා අපි කියන්නේ මේ ඩ්‍රෝන් එක මෙන්න මෙහෙම දෙපැත්තට සයිඩ් බයි සයිඩ් වෙන එකට. කියන්නේ රෝල් එක වෙනස් වෙනවා කියන්නේ මේ විදිහට සයිඩ් බයි සයිඩ් වෙන එකට. පිච් එක වෙනස් වෙනවා කියන්නේ ඉස්සරහට පිටිපස්සට මේ විදිහට ටිල්ට් වෙන එකට. ඊට අමතරව යෝ එක කියන්නේ ඩ්‍රෝන් එක මේ විදිහට හරියටම ලෙවල් එකේ තියාගෙන මේ විදිහට වමට හරි දකුණට හරි කරගෙන එක තමයි යෝ එක කියන්නේ. හරි. මේ මූවමන්ට්ස් තුනට අමතරව ඩ්‍රෝන් එකේ ආයිත් පුළුවන් උඩට පල්ලෙහාට යනවා වගේ මූවමන්ට්ස් කරන්න. ඔය බේසික් මූවමන්ට්ස් 4න් තමයි ගොඩක් වෙලා ඩ්‍රෝන් එක කන්ට්‍රෝල් වෙන්නේ. ඊට අමතරව ඩ්‍රෝන් එකට ලීනියර් ඉස්සරහට පස්සට වමට දකුණට යන්න පුළුවන්. හරි. ඔය ටික තේරුම් ගත්තට පස්සේ ඊළඟට තේරුම් ගන්න ඕන දේ තමයි අර මම කලින් කිව්වා වගේම මේ මෝටර්ස් 4න් තමයි මේ හැම මූවමන්ට් එකක්ම ඩ්‍රෝන් එකේ කන්ට්‍රෝල් වෙන්නේ. හරි. ඊළඟට අපි බලමු දැන් ඩ්‍රෝන් එක උඩ යන්න මේ මෝටර්ස් වලින් කොච්චර පවර් එකක් දෙන්න ඕනද කියලා. දැන් ගොඩක් කට්ටිය හිතනවා දැන් ඩ්‍රෝන් එකේ බර අපි තුමු ග්‍රෑම් 100යි කියලා. ඩ්‍රෝන් එකේ බර ග්‍රෑම් 100 නම් ගොඩක් කට්ටිය හිතනවා මෝටර්ස් 4ක් තියෙනවා. ඒතර එක මෝටරකින් ග්‍රෑම් 25ක් දුන්නොත් මේ ඩ්‍රෝන් එක හරියට මුඩ යනවා කියලා. හරි. ඒතර ඒක අයිඩියල් කන්ඩිෂන් එකක්. ඒක එහෙම වෙන්නේ නැහැ. හරි. මේකට අපි ඇත්තටම කියනවා ඩ්‍රෝන් ඉන්ඩස්ට්‍රි එකේ නැත්නම් ඒවියේෂන් ඉන්ඩස්ට්‍රි එකේදී thrust to weight ratio කියන්නේ ඩ්‍රෝන් එකක හරි එයාක්‍රාෆ්ට් එකයි බරට සාපේක්ෂව එයාගේ පවර් ජෙනරේෂන් සිස්ටම් එකෙන් කොච්චර බලයක් නිපදවන්න ඕනද කියලා. ඒතර අඩුම වශයෙන් මේ ඩ්‍රෝන් එකක් උඩ යන්න මේ thrust to weight ratio එක 1.5ක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඩ්‍රෝන් එකේ බර වගේ ඩ්‍රෝන් එකේ මෝටර්ස් 4ෙන්ම ජෙනරේට් කරන බලය එකමාරක්වත් වෙන්න ඕනේ අඩුම වශයෙන්. හරි. මේක අඩුම වශයෙන්. ඒතර එකමාරක් වුණා කියලා ඔයාලා ගොඩක් අට හෙවි වින්ඩ්ස් වල අවුට්ඩෝර් වල ෆ්ලයි කරන්න ටිකක් අමාරුයි. එතකොට සාමාන්‍යයෙන් ඩ්‍රෝන් එක thrust to weight ratio එක කියන්නේ මෝටර්ස් 4ෙම ජෙනරේට් කරන thrust එක මෝටර් එකේ ඩ්‍රෝන් එකේ බර වගේ දෙගුණයක්වත් තියෙනවා. සෑහෙන හොඳ performance ගන්න පුළුවන්. ඒ වගේම අපි racing quadcopters ඊළඟට FPV drones වලට ගියාට පස්සේ සාමාන්‍යයෙන් thrust to weight ratio එක 4-5 වගේ අගයක තියෙනවා. මොකද මේකට ලොකු acceleration එකක් ගන්න ඕන powers මේ මෝටර් එකෙන් දෙන්න ඕනේ. ඉතින් ඇයි මෙච්චර වැඩි thrust එකක් ඩ්‍රෝන් එකට ඕනේ ඩ්‍රෝන් එකේ බරට වඩා වැඩි? හරි. ඒක හේතුව තමයි දැන් අපි හිතමු ඩ්‍රෝන් එක මේ විදිහට ලෙවල් එකේ හරියටම හවර් කරද්දී ප්‍රශ්නයක් නැහැ. දැන් අපි ඩ්‍රෝන් එක ඉස්සරහට යන්න ඕනේ. දැන් ඩ්‍රෝන් එක අපි ඉස්සරහ මෙතන ඩ්‍රෝන් එක ඉස්සරහට යද්දී අපි හිතමු ඩ්‍රෝන් එක අංශක 45ක් ඉස්සරහට එළවෙලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවට ඔයාලා කැල්කියුලේට් කරලා බැලුවොත් එහෙම මෝටර්ස් වලින් thrust එක දෙන්නේ හරියටම අංශක 45ක් මේ පැත්තට. ඉතින් මේකේ මෙන්න මේ පැත්තට තියෙන කම්පෝනන්ට් එකකින් තමයි ඩ්‍රෝන් එක ඉස්සරහට යන්නේ. ඊළඟට මේ පැත්තට තියෙන කම්පෝනන්ට් එකෙන් තමයි ඩ්‍රෝන් එක ලිෆ්ට් වෙන්නේ. ඉතින් මේ වගේ වෙලාවට ඩ්‍රෝන් එකේ thrust එකකින් අංශක 45ක් කම්පෝනන්ට් එකක් උඩට තියෙනවා. ඒ කම්පෝනන්ට් එක ඩ්‍රෝන් එකේ බරට සමාන වෙන්න ඕනේ. උදාහරණයක් විදිහට
දැන් ඩ්‍රෝන් එකේ බර ග්‍රෑම් 100 නම් මෙහාට දෙන ත්‍රස්ට් එක ඒකේ කම්පෝනන්ට් එක අපි තුමුකෝ කම්පෝනන්ට් එක කැල්කියුලේට් කරන්නේ cos 45 දාලා කියලා. එතකොට ඒ දෙන ත්‍රස්ට් එක මූල දෙකෙන් බෙදුවට පස්සේ එන අගය ඩ්‍රෝන් එකේ weight එකට සමාන වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඩ්‍රෝන් එක හරියටම එක උසක තියාගෙන ඉස්සරහට යන්නේ. ඔන්න ඔය හේතුව නිසා තමයි අතරම ඩ්‍රෝන් එකේ මෝටර්ස් වලින් වැඩි ත්‍රස්ට් එකක් ඕනේ ඩ්‍රෝන් එකේ බරට වඩා වැඩි. ඔය කන්සෙප්ට් එක තේරුම් ගත්තට පස්සේ ඔයාලට ඩ්‍රෝන්ස් හදද්දී මෝටර්ස් සිලෙක්ට් කරගන්න ලොකු අපහසුයක් වෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම හැම වෙලෙම ඩ්‍රෝන් එකේ බර අරගෙන ඒක හතරෙන් බෙදලා ඊට වඩා දෙගුණයක්වත් වැඩි මැක්සිමම් ත්‍රස්ට් එකක් තියෙන මෝටර්ස් ඔයාලට තෝරගන්න පුළුවන්. ඒක තමයි පවර් සිස්ටම් වල තියෙන පළවෙනිම දේ. දෙවෙනි එක තමයි දැන් මෝටර්ස් වල එෆිෂන්සි එක අපි ගත්තොත් එෆිෂන්සි එක කියන්නේ එයා කන්සියුම් කරන පවර් එකට සාපේක්ෂව එයා අවුට්පුට් කරන ත්‍රස්ට් එක. ඉතින් සාමාන්‍ය මෝටර් එකේ මැක්සිමම් ත්‍රස්ට් එකට යද්දි මේ එෆිෂන්සි එක ටිකක් අඩු වෙනවා. හරි. ඒ කියන්නේ දැන් මෝටර් එක අපි ස්ටාර්ට් කරපු වෙලේ ඉඳන් අපි තුමු එක මෝටර් එකකින් ග්‍රෑම් 500ක ත්‍රස්ට් චාර්ජ් ජෙනරේට් කරන්න පුළුවන් කියලා. දැන් මෙයා අපි ත්‍රස්ට් එක ටික ටික වැඩි කරගෙන යද්දි ඔන්න ග්‍රෑම් 50 100 150 වගේ යද්දි ඔන්න එෆිෂන්සි එක හොඳම ලෙවල් එකකට තියෙනවා. ඉතින් ග්‍රෑම් 300 වගේ පැන්නට පස්සේ මෙයා එෆිෂන්සි එක අඩු කරගන්නවා. ඒ වෙනුවට මෙයා කන්සියුම් කරන පවර් එකෙන් මෙයා ත්‍රස්ට් එක ජෙනරේට් කරනවා වගේම මෙයා හීට් එකක් ජෙනරේට් කරන්න ගන්නවා. ඒක නිසා සාමාන්‍යයෙන් ඔයාලා එෆිෂන්ට් ඩ්‍රෝන් එකක් හදනවා නම් එෆිෂන්ට් ඩ්‍රෝන් එකක් කියන්නේ ඔයාලා පාවිච්චි කරන බැටරි එකෙන් වැඩි වෙලාවක් ෆ්ලයි කරන ඩ්‍රෝන් එකක් ගන්නවා නම් ගොඩක් වෙලාවට මෙන්න මේ ත්‍රස්ට් එක හරි මෝටර්ස් වල ත්‍රස්ට් එක ඩ්‍රෝන් එකේ weight එක lift කරන්න ඕන ත්‍රස්ට් එක දෙගුණයක් වෙන්න අඩුම ගන්න දෙගුණයක් වෙන්න ඕන කියලා අපි කතා කරානේ. එතකොට ඒක මෝටර් එකේ maximum thrust region එකෙන් maximum thrust level එකෙන් 160ක වගේ තියාගන්න පුළුවන් නම් සෑහෙන efficient විදිහට ඩ්‍රෝන් එකක් හදාගන්න පුළුවන්. අපි ඔක නිකන් calculation එකෙන් ගත්තොත් එම් දැන් ඩ්‍රෝන් එකේ බර ග්‍රෑම් 100යි නම් එක මෝටර් එකෙන් ජෙනරේට් කරන්න ඕනේ ග්‍රෑම් 25ක් අඩුම ඩ්‍රෝන් එක ලිෆ්ට් කරන්න. එතකොට අපි අර ත්‍රස්ට් ටු වේට් රේෂියෝ එක 2:1 කියලා ගත්තොත් මෝටර් එකක් වැඩිපුරම ග්‍රෑම් 50ක් දෙන්න ඕනේ ත්‍රස්ට් එක. ඉතින් අපි ග්‍රෑම් 50ක්ම දෙන මෝටර් එකක් ගත්තොත් මේකට මේ මෝටර්ස් ඒ රීජන් එකේ වැඩ කරද්දී එෆිෂන්සි එක අඩුයි. ඒක නිසා අපිට පුළුවන් නම් ග්‍රෑම් 80ක විතර මැක්සිමම් ත්‍රස්ට් එකක් දෙන මෝටර් එකක් ගන්න. එතකොට එයා සාමාන්‍යයෙන් 160 වගේ වෙදි ග්‍රෑම් 50 55 වගේ ත්‍රස්ට් එකක් දෙනවා. එෆිෂන්සි එක ගොඩක් වැඩි රීජන් එකක. ඉතින් එහෙම වුණාට පස්සේ සාමාන්‍යයෙන් කලින් මෝටර් එකට වඩා වැඩි වෙලාවක් මේ මෝටර් එක දාලා හදන ඩ්‍රෝන් එකෙන් ඔයාලට ෆ්ලයින් ටයිම් එක වැඩි කරගන්න පුළුවන්. හරි. එතකොට ඊළඟ සීරීස් එකේ වීඩියෝ එකෙන් අපි බලමු මේ ඩ්‍රෝන් එකේ ඇතුලේ තියෙන එක සෙන්සර්ස් වර්ග මොනවාද, ඩ්‍රෝන් එක කොහොමද මේක යොදාගන්නේ එයාගේ ෆ්ලයින් වලට, එහෙම නැත්නම් මේ ස්ටැබිලිටි එක ඉම්ප්‍රූව් කරගන්න කියන එක. මොකද ගොඩක් කට්ටිය මේක ගැන හරියට අවබෝධයක් නැහැ, මොනවාද මේ සෙන්සර් සිස්ටම්ස් සහ ඩ්‍රෝන් එකෙන් කොහොමද මේක එයාගේ කැල්කියුලේෂන්ස් වලට පාවිච්චි කරන්න කියන එක ගැන.